Hi everyone. අද අපි බලමු she is in the hospital, she is at the hospital. මේ වාක්‍ය දෙකේ වෙනස මොකක්ද කියලා. අපි in the hospital කියලාත් කියන්න පුළුවන්, at the hospital කියලා කියන්නත් පුළුවන්. හැබැයි මොකද්ද මේ දෙකේ වෙනස? In the hospital කියලා කියන්නේ someone is admitted as a person. කවුරු හරි පුද්ගලයෙක් patient කෙනෙක් විදිහට, රෝගියෙක් විදිහට ප්‍රතිකාර ලබනවා නම් රෝහලේ නතර වෙලා අපිට කියන්න පුළුවන් in the hospital කියලා. හැබැයි එයා වර්ක් කරනවා නම් එක්කෝ නර්ස් කෙනෙක් විදිහට, ඩොක්ටර් කෙනෙක් විදිහට, එක්කෝ ලෙඩෙක් බලන්න ගිහින් වෙන්න පුළුවන්. ලොකේෂන් එකට ගිහිල්ලා නම්, හොස්පිටල් එකට ගිහිල්ලා නම් ලොකේෂන් එකේ ඉන්නේ කියලා කියන්න අපි කියන්නේ at the hospital කියලා. දැන් අපිට පැහැදිලි in කියන්නේ ඇයි, at කියන්නේ ඇයි කියලා. මේ වගේ තවත් පාඩම් ඉගෙන ගන්න English with Kumuduni Facebook page එක follow කරලා වීඩියෝ එකට පහළින් කමෙන්ට් එකක් දාලා ෂෙයා කරන්න.